ආ සුදු නෝනා ඔන්න තමුසේ ගිය අවුරුද්ද මගෙන් චේන් එකක් ඉල්ලුවා. මට තමුසේට දෙන්න බැරි වුණා. ඒකට හරියන්න ඔන්න මං 2026 පළවෙනි දවසේම තමුසේට මං චේන් එකක් අරන් ආවා. දේවල් ඒ ඒ ඒක දාන්න පොඩි බෙල්ල දෙන්න. අනේ මේ මගේ කට අවුරුද්ද පළවෙනි දවසේ මගෙන් මුකුත් අහගන්න නැතුව යනවා යන්න මෙතනින්. ඒ අරින්නකෝ මේක. මේක දාගන්න. ඔය ආසාවෙන් ඉල්ලපු චේන් එක. ඈ චේන් එක චේන් එක චේන් එක දාගන්න තමුසේ අහවල් එකට. අදත් මෙතන බීලා ඇවිල්ලා බේබද්දා. ඔය. මේක දාගන්න ඔය. මං තමුසේට ආදරෙන් ගෙනාවේ ඔය මේක. මොකද කිව්වේ? ඈ කො. මුන් දැන් ආදරෙන් ගෙනල්ලා දුන්නත් ගුටි කන්න ඕන. ඈ උඹට ඔච්චර පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද යකෝ? මෙතන පේනව නේ මුන්ගේ බේබදුකමේ තරම. අවුරුද්දේ පළවෙනි දවසේවත් මුන් ඉන්න දන්නේ නෑ හොඳට. La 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 li la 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 li la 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 li la la.